අපි ගාව තියෙනවා රෑන් ක්‍රිස්ප් එකේ පොටේටෝ චිප්ස් එකයි මැක් එකේ කසාවා චිප්ස් එක චිප්ස් දෙකක් තියෙනවා. අපි අද කම්පෙයාර් කරලා බලනවා. මේක 330යි මේක 325යි, පහක් අඩුයි. මේක අපි බලමු. ඔව් මේක ලාභයි, බලමු මොකද්ද හොඳ කියලා ඒ වුණාට. මේක ගන්න, මේක ලාභයි. වෙන මොකුත් ගන්න එපා, මේකම ගන්න. එච්චරයි කියන්නේ වීඩියෝ එක. අපි අද කම්පෙයාර් කරලා බලමු මේක කාලා. මුලින්ම අපි කමු රහ අඩුවෙක් කමු මේ. අපි දැන් මුලින්ම මැක් එක කාලා බලමු. ඇත්තටම කිව්වොත් මේකේ තියෙන අපි අර කන මේ පොටේටෝ චිප්ස් එකේ තියෙන අර කඩවලින් කන අලපිති. අනේ අලපිති රහ මං කන්නේ. ඉතින් මඤ්ඤොක්කා හොඳයි. ඔව් ඔය. මේකේ එකක් කියනවා මේකේ වැඩි, මේකේ ග්‍රෑම් කීයක් තියෙනවද තිබ්බේ? අන්න එක, අන්න එක. රුපියල් 5ක් අඩුයි. ඔව්. ග්‍රෑම් වැඩි. ඔව් මේක තමයි ගන්න ඕනේ. ඉන්ද්‍රගේ අර තර්කයේ ඇත්තටම කිව්වොත් පොඩ්ඩක් මේකයි සාර්ථකයි. මේ ග්‍රෑම් කීයක් තියෙනවද මං දැක්කේ නෑ. ග්‍රෑම් වැඩි අරකට වඩා. 100යි. වැඩි. මේක 100යි. අරක 60යි 60යි. ඉතින් බලහන් ග්‍රෑම් 40ක් පාඩුයි රුපියල් 5 වැඩිපුරක් ඒක දැන්. යකෝ. බලමු මේ කාලා. ඒක අවුලක් නෑ රහයි. අනිත් ඔය මේකට සෝස් ඕනේ නෑ, සෝස් එක නිකන්. ඔව්. ඒ. දෙකම ලංකාවේ ගොඩක් රුපියල් 5 වෙනස ඒ වුණාට මේකේ වැඩි. ඔයාලට අද මැච් එක බලන්න ඕන නම් මේක ගන්න. දැන් අපි කැඩුවා පොටේටෝ චිප්ස් එකේ ෆ්‍රෙන්ච් ක්‍රිස්ප්ස් එකේ එක. අපි කමු මේක. මං නම් කන්නේ. ඉතින් කන්න ඇවිල්ලා අපි දෙන කමු. දැන් බලමු. වෙනස කියලා මොන වෙනස් වෙන හැටි. රහයිනේ. ඉන්න පොඩ්ඩක්. රහයිනේ. දැන් මෙහෙමයි. හරිද? දැන් දෙකම සමාන වුණාම අපි කොහොමද තෝරගන්නේ? ගාන අඩු එක ග්‍රෑම් ප්‍රමාණය වැඩි එක. එතකොට මොකද්ද පෙන්නන්නේ? මේක තමයි හොඳ. හොඳ තේරෙන්නේ මේක තමයි. මේක මාරු. ඔය කොයි ගන්න එපා දෙකම මම නේ කියන්නේ. අහුවෙන්න එපා. මෙහෙම තමයි ඔයගොල්ලන්ට ටීවී වල ඇඩ් දාන්නේ. එහෙම වෙනම ප්‍රොඩක්ට් වල එහෙම අහුවෙන්න එපා මේක ගන්න. ඔයගොල්ලෝ කැමැත්තක් කරන්න ඕනේ. ගන්නවනේ ගන්න අවුලක් නෑ. මූ කියන්නේ. ඉඳලා ගොඩක් අය කසාවා ස්නැක් එක මේ ගොඩාක් චිප්ස් එක. ඔයගොල්ලෝ තීරණය ගන්න මොකද ගන්න කියලා. සාම්පල් ටෙස්ට් කරලා. සාම්පල් ටෙස්ට් කරලා. සාම්පල් මේක හොඳයි බං. මේක තමයි හොඳ එක. ඒක රහයි අර අරක මේ. දැන් අර මුලින් ඉඳන්ම කියපු එකනේ. මේ කෑම මොකුත් ස්පොන්සර් කරේ නෑ කවුරුත්. අපි කඩේට ගිහිල්ලා අපි සල්ලි අරගෙන කරපු වීඩියෝස්. ඒ හින්දා ඔයගොල්ලෝ සපෝට් එකක් දෙන්න අපිට. සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් කරලා ෆලෝ කරලා වීඩියෝ ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න. ඒක තමයි කියන්න තියෙන්නේ. අපි ආපහු අලුත් වීඩියෝ එකක් දෙමු. අරක හොඳයිනේ. ඔව් ඉතින්.